ST Bro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ channel එකට. ඉතින් වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මම කලින් කතා කරපු topic එකක් ගැනම තමයි. මම කලිනුත් වීඩියෝ එකක් දාලා තියෙනවා free internet යන්න පුළුවන් VPN එකක් සම්බන්ධව. ඉතින් මේ VPN එක ගැන නෙවෙයි මේ තවත් VPN එකක්. මේක හරහා 100%ක් සාර්ථකව ඔයාට ඔයාගේ මොබයිල් ඩේටා වැය කිරීමකින් තොරව ඉන්ටර්නෙට් යන්න පුළුවන්. ඉතාම සරල දේවල් ටිකක් තමයි කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එකේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක හරියන්නේ නැති කෙනෙක්, ඒ කියන්නේ මේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ නැති කෙනෙක් කලින් වීඩියෝ එකේ මම link එක pin comment එකේ දාලා තිනවා. ඒක බලලා ඔයාට මේ ඇප්ලිකේෂන් එක download කරගන්න පුළුවන්. ඉතින් මතක් කරනවා ඔයා අලුතෙන් channel එකට join වෙලා ඉන්න කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා එන්න ඕන ඔයාගේ Play Store application එකට. application එකට ඇවිල්ලා මෙතන search bar එකේ ඔයා search කරගන්න ඕන HTTP injector කියලා. මෙන්න මේ විදියට. මේ ඇප්ලිකේෂන් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. එතනින් ඔයාලට ලේසියෙන්ම මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒක ඉන්ස්ටෝල් කරගෙන මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕන. ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරාට පස්සේ මේ වගේ සරල ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඔයාලා පළවෙනියටම කරන්න ඕන මෙතන පැන්සල් එක අයිකන් එකක මෙන්න මේ සෙක්ෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතන මේ පැන්සල ටච් කරන්න. ඉතින් ඔයාලා දාලා තියෙන පැකේජ් එක මොකක් වුණත් ඉතින් මතක් කරනවා ඔයාලා මොකක්ම හරි පැකේජ් එකක් දාලා තියෙනවා ඔයාගේ SIM එකට. ඔයාලා දාලා තියෙන පැකේජ් එක මොකක් වුණත් මෙතන ඒක ටයිප් කරන්න. ඒ කියන්නේ ඔයා Facebook පැකේජ් එකක් දාලා තියෙනවා නම් ඔයා facebook.com කියලා ටයිප් කරන්න. එහෙම නැත්නම් ඔයා WhatsApp පැකේජ් එකක් දාලා තියෙන කෙනෙක් නම් ඔයා whatsapp.net කියලා ටයිප් කරන්න. අන්න ඒ විදිහට ඔයාගේ පැකේජ් එකට දාලා ඒ වෙබ්සයිට් එක මෙතන ටයිප් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන ඉරිත් තුනක් තියෙනවා මෙතන වම් පැත්තේ උඩ. ඒක ක්ලික් කරලා මෙන්න මේ සර්වර් කියන ඔප්ෂන් එකට යන්න. මෙතන පල්ලෙහා තියෙන්නේ මේ සර්වර් කියන ඔප්ෂන් එක. මේක ඊට පස්සේ ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මෙන්න මේ වගේ වර්නින් එකක් එනවා. ඒකත් ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මේ වගේ සර්වර්ස් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට බෙස්ට්ම සර්වර් එක මේ විදිහට සිංගප්පූර් මං සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ස්පීඩ් කියලා දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන අප්ඩේට් කියලා ප්‍රෝ වර්ෂන් එකකුත් බලා ගන්න පුළුවන්. ප්‍රෝ වර්ෂන් එක ගන්නවාල පේඩ් ඒ කියන්නේ ඔයාලට මුදල් ගෙවන්න ඕන. මෙන්න මේ වගේ පල්ලෙහා තියෙනවා මේ 170 මේ වැඩි ප්‍රතිශතයක් තියෙන එකක් ඔයාලා සිලෙක්ට් කරලා මේ විදිහට කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ මේ සර්වර් එක මෙතනට ඇඩ් වෙනවා. ඇඩ් වුණාට පස්සේ ඔයාලා ලේසියෙන්ම මෙන්න මෙතන තියෙනවා ස්ටාර්ට් කියලා බටන් එකක්. මේ ස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඒක ක්ලික් කරපු ගමන් ඔයාගේ VPN එක මෙන්න මේ විදිහට සාර්ථකව ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් වෙනවා. මෙන්න මේ විදිහට දැන් ඔයාලට පේන ඇති මගේ VPN එක කනෙක්ට් ආ තියෙන්නේ. මට මේක ගිහිල්ලා මොකක් හරි සයිට් එකකට ගිහිල්ලා පෙන්වන්න විදියක් නැහැ. මොකද මගේ ෆෝන් එකේ මේ වෙනකොට data තියෙනවා. ඒක නිසා දැන් ඕගොල්ලන්ට පේන ඇති මෙතන ඇඩ් පවා ප්ලේ වෙන්න ගත්ත VPN එක කනෙක්ට් කරපු ගමන්ම. ඉතින් මේක සාර්ථකව කනෙක්ට් වෙනවා. ඒ වගේම කියන්න ඕන මේක ගොඩාක් ස්පීඩ් නෑ ඔයා මොබයිල් data යූස් කරන තරම්. ඒක නිසා ඔයාලගේ හදිස්සියම වැඩකට ඔයාලා මේක යූස් කරන්න. මොකද ගොඩක් ස්පීඩ් නැති නිසා. thank you වීඩියෝ එක බලුවට තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.